කොහමද හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හැම දරුවෙක්ම හම්බ වෙන්නවා මගේ අලුත් ඉංග්‍රීසි පාඩමත් අරන්. ඉතින් අදත් මම වටිනා වාක්‍ය තුනක් කියලා දෙනවා. ඉතින් මේ වටිනා වාක්‍ය තුන ඉගෙනගෙන තමන්ගේ ඉංග්‍රීසි කතනය වැඩි දියුණු කරගන්න. ඉතින් මේක පාසල් දරුවෙක්ට වුණත් වැඩිහිටියෙක්ට වුණත් කාට වුණත් ගොඩක් වැදගත්. හැබැයි මේවල ටිකක් දිග වාක්‍ය තියෙන්නේ. මේකින්ද මේ මුල ඉඳන් යන කෙනෙක් ඇත්තරම මේ පාඩම බැලුවා කියලා තේරුමක් වෙන්නේ නැහැ. මුලින් ඉඳන් යන කෙනෙක් නම් මගේ පරණ පාඩම් ටික බලන් එන්න. නැත්නම් එකපාරට මේ පාඩම බැලුවොත් ඇත්තට මේකේ තේරුමක් වෙන්නේ නැහැ. මොකද මුකුත්ම නොදන්න කෙනෙක් මේ වගේ තැනකින් පටන් ගත්තොත් එයාට තවත් එපා වෙනවා. ඒකින්ද මුල් පාඩම් වලට යන්න. ඊට පස්සේ එඩිට් කරගෙන බ්‍රෝකන් විදිහට කතා කරගෙන කොහොමද කතා කරන්න පුළුවන් මට්ටමක් හැදුනහම, ඒ කියන්නේ වැරදි කතා කරන්න පුළුවන් මට්ටමක් හැදුනහම, සරලවම කිව්වොත් සාමාන්‍ය විදියට කියන්නේ කාත් එක්ක හරි නෝමලි කතා කරන්න පුළුවන් නම් අන්න ඊට පස්සේ මේ පාඩම් වලට එන්න. මේ පාඩම් වලින් ඔයගොල්ලන්ට උදව්වක් ගන්න පුළුවන් Taman දන්න ඉංග්‍රීසි ටික තව ටිකක් දියුණු කරගන්න. තේරුණා නේද? ඉතින් එහෙනම් වැඩි කතා වුන්නේ අද මම කියලා දෙන්නම්. අද කියලා දෙන්න යන වාක්‍ය තුන මොනවද කියලා. ඒකේ පළවෙනි වාක්‍ය විදියට තියෙන්නේ Sri Lanka faces the risk of food shortages. මේ food කියන්නේ ආහාර shortage එකක් කියන්නේ හිඟේ කියන එක. Sri Lanka faces ලංකාව මූණ දෙනවලු. Sri Lanka faces face කරනවා කියන්නේ මූණ දෙනවා. මේ S එක ආවේ මේ ශ්‍රී ලංකා එකක් හින්දා. Sri Lanka faces ලංකාව මූණ දෙනවා. The risk අවදානමක් මොකද්ද? The risk of food shortages. ආහාර හිඟයන් වල, ඒ කියන්නේ හිඟයන් ගොඩක් තියෙනලු. ආහාර හිඟයන් වල ලොකු අවදානමකට ලංකාව මූණ දෙනවලු. ඇයි මේ? due to නිසා due to ඉගෙන ගන්න වචනේ because of කියන එක. because of වෙනකොට මේ due to කියන එක දාන්න පුළුවන්. due to the impact බලපෑම හින්දා, බලපෑම නිසා. මොන බලපෑමක්ද? due to the impact of sudden මේ ශනික කියනද sudden weather changes. ඒ කියන්නේ මේ ශනික, ඒ කියන්නේ මේ කාලගුණය වෙනස් වීම නිසා, කාලගුණික විපර්යාස නිසා, ඒ කියන්නේ එකපාරට වෙන මේ කාලගුණික විපර්යාස නිසා due to the sudden weather changes in the country these days. ඒ කියන්නේ මේ දවස්වල මේ එකපාරට රටේ තියෙන කාලගුණික විපර්යාස හින්දා, ඒ කියන්නේ මේ ආහාර හිඟයන් ඇතිවීමේ අවදානමකට ලංකාව මූණ දෙනවා. ශ්‍රී ලංකා faces. ඉතින් ඕක තමයි සරලම දේ. මේක ඉගෙන ගන්න තිබ්බේ risk කියන වචන නම් හැමෝම දන්නවා. අවදානම කියන එක, shortage කියන එකක් දන්නවා. මේකේ impact කියන එකක් දන්නවා. බලපෑම කියන එක මෙතන තියෙන්නේ of sudden weather changes. හරිද? ශනිකව මේ weather එක change වෙනවා, කාලගුණය වෙනස් වෙනවා කියන එක. ඒ කියන්නේ sudden එකපාරට හදිසියේ වෙනස් වෙනවා, ශනිකව අන්නේ වගේ අදහස ගන්න පුළුවන් මේ sudden කියන එකේ. ඉතින් මේකෙදී අපි දැනගන්න ඕනේ මේ වාක්‍ය දික් කරන්නේ කොහොමද කියන එක. බලන්න ශ්‍රී ලංකා faces ලංකාව මූණ දෙනවා. ශ්‍රී ලංකා faces අවදානමකට. ඒ කියන්නේ ආහාර හිඟයන් වල අවදානමකට. The risk of food shortages. මේ due to එකෙන් දික් කරලා තියෙනවා. මොකක් හින්දාද? due to because of කියන එක දාන්නත් පුළුවන් මේ වෙනුවට due to වෙනුවට. Because of the impact of sudden weather changes in the country these days. ඉතින් මේ due to කියන එකෙන් තමයි මේ වාක්‍ය දික් කරලා තියෙන්නේ. අනිත් වාක්‍ය පටන් ගන්න තියෙන්නේ. හරි, මොකක් නිසාද කියන එකෙන් ඊට පස්සේ වාක්‍ය දික් කරලා තියෙනවා. ඉතින් මේ වගේ ඉගෙන ගන්න ඕගොල්ලෝ. මේ due to, because of වෙන්න පුළුවන්, and වෙන්න පුළුවන්, and ඒ වලින් වාක්‍ය දික් කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ තව පුළුවන් owing to, ඊට පස්සේ in order to. ගොඩාක් ක්‍රම තියෙනවා. ඔය මම කිව්ව දේවල් වලට අමතරව තව ඕන තරම් ක්‍රම තියෙනවා වාක්‍ය දික් කරන්න පුළුවන් වචන එක වචන පාවිච්චි කරලා. ඉතින් ඒව තමයි මම මේ වටිනා වාක්‍ය තුනෙන් උගන්වන්නේ passive voice වලට අමතරව. දෙවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ she made this warning during a discussion. She made this warning. මේ warning එකක් කියන අනතුරු ඇඟවීමක්. She made this warning. මේ අනතුරු ඇඟවීම කළා. මේ made කරා කියන්නේ කළා කියන අදහස තමයි මෙතන ගන්නේ. making ඒ past tense එක. She made ඒ කළා මොකද්ද කරේ? අනතුරු ඇඟවීම. This warning. මේ අනතුරු ඇඟවීම කළා during a discussion. සාකච්ඡාවක් අතරතුර during a discussion. බලන්න මේ වාක්‍ය දික් වෙලා තියෙන්නේ කොහොමද කියලා. during a discussion කොහෙදද? at a ministry. ඔන්න තැනක් දැම්මා. කොහෙදද? during a discussion. සාකච්ඡාවකදී කොහෙදද? at the ministry. මොකක් සම්බන්ධයෙන් කරපු සාකච්ඡාවද කියලා තමයි මේ ඊට පස්සේ දාන්න on කියන එකෙන් පස්සේ මොනවා ගැනද මේ සාකච්ඡාව කළේ. හරි? on the implementation. ක්‍රියාත්මක කිරීම සම්බන්ධයෙන්. මොකක් ක්‍රියාත්මක කිරීම සම්බන්ධයෙන්ද? ඒ කියන්නේ මේ සාකච්ඡාව මොකද්ද කියලා මේ කියන්නේ. ඔන්නකින් පස්සේ the implementation of programs. වැඩසටහන් ක්‍රියාත්මක කිරීම. මොන වැඩසටහන්ද? programs. මොකද මේ programs ක්‍රියාත්මක කරන්නේ? to increase the production එක ඉහළ දාන්න, නිෂ්පාදනය ඉහළ දාන්න. මොකද of
food crops ආහාරවල නිෂ්පාදනය ඉහළ දාන කියන ආහාර භෝගවල food crops භෝග crops හරි අන්න ඒ වැඩසටහන් ක්‍රියාත්මක කිරීම හරි අන්න ඒක තමයි මේගොල්ලෝ මේ ඩිස්කෂන් එකේදී කරේ ඩිස්කෂන් එක මොකක්ද කියලා තමයි එකකින් කියන්නේ මේ තියෙන්නේ during a discussion එක තිබ්බතේ අමතක කරන්නකෝ තියෙනවා at the ministry කියලා at the ministry කියන එක පොඩ්ඩක් අමතක කරන්න මෙන්න මෙහෙම තිබ්බ කියලා හිතන්නකෝ she made this warning during a discussion මොකද්ද discussion එක on the implementation of programs to increase the production of food crops මොකද්ද මේ සාකච්ඡාව මොකද්ද මේ discussion එක හරි අන්න ඒකයි මේකෙන් සරලවම කියවෙන්නේ discussion එක මොකද්ද අන්න ඒක discussion එක මොකද්ද කියලා කොහොමද කියන්න පටන් ගන්නෙ on කියන එකෙන් දාලා about කියන්නේ අපි ගැන කියලා අන්න ඒ වගේම අදහසක් තමයි on කියන එකනොත් එන්නේ on මෙන්න මේ ගැන on the implementation of programs to increase the production of food crops මේ වාක්‍යය දිගින්ද ඔයගොල්ලන්ට හිතේ මේක ටිකක් අම්බෝ හරි සංකීර්ණ කියලා නෑ මේ මොකද්ද සාකච්ඡාවේ නම හරි සාකච්ඡාවේ මොනෝ ගැනද කතා කරේ කියලා තමයි ඔන්න එකෙන් පස්සේ දාලා තියෙන්නේ තේරුණා නේද මේක ඉගෙන ගන්න තිබ්බා මේ made this warning ඒක නම් දැන් දන්නවා during a discussion during අතරතුර ඒක දන්නවා implement කරනවා ක්‍රියාත්මක කරන implementation ක්‍රියාත්මක කිරීම of programs to increase වැඩි දියුණු කරන්න ඉහළ දාන්න the production of food crops මම හිතනවා ඔක තේරෙන්නේ නැති කියලා මේවල මොනවා හරි නොතේරෙන දෙයක් තිබ්බොත් නිකන් ඉන්න එපා try කරන්න ආපහු සරක් වීඩියෝ එක බලන්න මම මේ පැහැදිලි කරන දේ ආපහු අහන්න හැබැයි එහෙමත් පැහැදිලි තරම් තිබ්බොත් සඳුදන් ගහරුවාද උදේ 11යි දවල් 1යි අතර මට කෝල් එකක් දෙන්න හරි මම දන්න දේවල් හැමදේම කියලා දෙන්න මම හැමදාම කියන වගේ මාත් මේ හැමදේම දන්න කෙනෙක් නෙමෙයි පොඩි දෙයයි දන්නේ ඒ දන්න දේවල් කියලා දෙන්න මාත් හැමදාම කරන්න ඉගෙන ගන්න එක මම ආස ඉංග්‍රීසි භාෂාවට ඉතින් ඒක හැමදාම මම ඉගෙන ගන්නවා ඒකේ තියෙන දේවල් හැමදාම මමත් පරීක්ෂණ කරනවා මේක කොහොමද තව කෙනෙක්ගෙන් ඉගෙන ගන්න අපි මේ ගුරුවරු වුණා කවුරු වුණත් මොන ලොක්කෙක් වුණත් අපි මේ හැමදේම දන්නේ නැහැ හැමදාම ඉගෙන ගන්න ඕනේ ඉතින් ඒක පොඩි කෙනෙක්ගෙන් වෙන්න පුළුවන් ලොකු කෙනෙක්ගෙන් වෙන්න පුළුවන් කාගෙන් වුණත් අපිට ඉගෙන ගන්න පුළුවන් හරි ඉතින් ඒකින්ද හැමෝම හරියට ඉගෙන ගන්න මොනවා හරි ගැටලුවක් තිබ්බොත් කතා කරන්න හරි ඊට පස්සේ තුන්වෙනි වාක්‍ය විදිහට තියෙනවා ඔන්න පැසිව් එකක් තියෙන්නේ he was advised to implement a plan immediately for growing vegetables in gardens and a food crop plan for this season කලින් වාක්‍යෙත් සමහරක් වචන මේ සම්බන්ධයෙන් තිබ්බා ඉතින් ඒතකොට තවත් ලේසි he was advised එයා උපදෙස් දුන්නද he කියන ඔහු කියන එක ඔහු උපදෙස් දුන්නා කියලාද කියන්නේ නැහැ he was advised ඔහුට උපදෙස් දුන්නා අන්න ඉගෙන ගන්න he was advised ඔහුට උපදෙස් දීලා තියෙනවා he has been advised okay ඔහුට උපදෙස් දේවි he will be advised කියන්නේ ඔහු කරන දෙයක් නෙමෙයි ඔහුට තමයි කරලා තියෙන්නේ දැන් මෙතනදී he was advised ඒ කියන්නේ ඔහුට උපදෙස් දුන්නා තේරුණා නේද ඉතින් මේ passive voice විදිහට තියෙන මේව ඉගෙන ගන්න ඔක කියන්න වෙනවා මට උපදෙස් දුන්නා I advised නෙමෙයි ඒ කියන්නේ මම කාටට උපදෙස් දෙනවා කියන එක තමයි මම මේ I advised කියන්නේ මට උපදෙස් දුන්නා I was advised මට උපදෙස් දීලා තියෙනවා I have been advised හරි අන්න ඒ විදිහට උපදෙස් දෙනවා කියන්නේ මේ ඇඩ්වයිස් කරනවා කියන එක. හරි. උපදෙසටත් ඇඩ්වයිස් කියලා කියනවා. මුත් මෙතන කියන්නේ he was advised. ඔහුට උපදෙස් දුන්නා. he was advised මොකටද උපදෙස් දුන්නේ? to implement a plan. plan එකක් ක්‍රියාත්මක කරන්න. මේ plan එක කියන්නේ සැලැස්මක් කියන එක නේ. plan එක කිව්වම දන්නවා. to implement a plan. he was advised to implement a plan. plan එකක් ක්‍රියාත්මක කරන්න කියලා ඔහුට උපදෙස් දුන්නා immediately. ඩග්ගාලා. මොකටද? for. මොකක් සඳහාද කියලා තියෙන්නේ. for එකකින් සම්බන්ධ කරනවා. for සඳහා. මොකක් සඳහාද? growing vegetables in gardens කියන්නේ කෙවත් ආහාර වගා කිරීම ඒ වගේම and a food crop plan ආහාර භෝග සැලැස්මක් plan එකක් for this season මේ කන්නයට මේ season එකට කන්නයට මේ කන්නයට ආහාර භෝග සැලැස්මක් ඒ වගේම ගෙවතු වල ආහාර වගා කිරීම සම්බන්ධයෙන් ඒ සඳහා for growing vegetables in gardens and a food crop plan for this season. ඉතින් මේක තිබ්බ දේ තේරුණා කියලා මම හිතනවා මේ for කියනකින්. ඒ කියන්නේ මේ සඳහා කියනකින් තමයි මේ වාක්‍ය දික් කරලා තියෙන්නේ. for growing vegetables. එළවලු වගා කිරීම සඳහා කොහෙද? ගෙවත්තේ home garden කියලා කියනවා. නැත්නම් gardens කියලා සරලවම කියන්න පුළුවන්. gardens and a food crop plan මේ crop කියන එක කලින් වාක්‍යයේ තිබ්බ මේ භෝග කියන එක food crop plan for this season. මේ season එකට මේ කන්නයට හරි දැන් යාල සීසන් මහ සීසන් කියලා කියනවනේ හරි ඒ වගේ මේ සීසන් එකට he was advised මෙන්න මේ පැසිව් එක ඉගෙන ගන්න මේව මම ඕන තරම් ගන්නලා තියෙනවා මේ he කියන එක දාලා මේවට කැමති දේවල් දාන්න
Dilan was advised. Ruby was advised. Dilan was advised. Dilan to උපදෙස් දුන්නා. Dilan has been advised. Dilan to උපදෙස් දීලා තියෙනවා. I have been advised. හරි. I have been advised to implement a program. දැන් මේක තිබ්බේ he was advised. He was advised to implement a plan. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට වාක්‍ය හදන්න පුළුවන්. කතා කරන්න තමයි මේවා ඉගෙන ගන්න ඕනේ. කෙනෙක්ට මේවා හිතලා කොහොමද ටිකක් ඉංග්‍රීසි ඩෙවලොප් කරගත්තාම මේවා ලියන්න පුළුවන්. ඒක සාමාන්‍ය දෙයක් වෙනවා. නමුත් ඔළුවේ තියාගන්න මේවා කතා කරන්නයි අමාරු. හැබැයි කතා කරන එක අමාරු වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ මේ ටික හරියට කරොත්. හරියට ප්‍රැක්ටිස් කරොත්. මේවා මේ පොත්වලට සීමා කරන්න එපා. මේවා ලියා ගන්න. ඒක අනිවාර්යෙන් කරන්න ඕනේ. නමුත් මේ වලින් Taman පුළුවන් තරම් වාක්‍ය හදන්න. හරි පුළුවන් තරම් වාක්‍ය නිර්මාණය කරන්න, ක්‍රියේට් කරන්න. තේරුණානේ? එතකොට තමයි මේ ටික ඔළුවට යන්නේ. නැත්තම් හැමදාම පොත් වලට සීමා වෙලා තියෙනවා. පොත් ටික පිරෙයි. හැබැයි Tamanගේ ඉංග්‍රීසි කතනය හැදිලා නැහැ. තේරුණා නේද? මම හිතනවා අද මේ කියලා දුන්න වාක්‍ය තුන ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් ආපහු මම වටින පාඩමක් අරන් එන්නම් මේ වගේ. ඉතින් ඒ හම්බ වෙනකම් මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.